හරි එහෙනම් ආයිබෝවන් ඊටම සාදරයෙන් ඔයාලා හැමෝම මම පිළිගන්නවා මොකටද right English way by Asanka අපේ YouTube channel එක වෙනුවෙන් ඉතින් අද ලස්සන කාරණා ටිකක් ඔයාලත් එක්ක කතා කරන්න ගියේ නමුත් මේක මුළු රටේම ලොකු අස්ථාවර භාවයක් නැත්නම් ප්‍රශ්න ගොඩක් තියෙන අවස්ථාවක තමයි මේ ඔයාලත් එක්ක කතා කරන්නේ විශේෂයෙන්ම මේ අරගලය නැත්නම් මේ රටේ වර්තමාන තත්ත්වය ගැන ඔයාලත් එක්ක පොඩ්ඩක් විස්තර ටිකක් කතා කරන්න තමයි යන්නේ මුලින්ම කියන්න ඕන දැන් අපි අරගලයක් මේ පටන් ගත්ත දැන් මාසයකට වඩා වැඩි කාලයක් ගෝල් ෆේස් එකේ අපේ සහෝදර ජනතාව මේ මාස දවස් 3-4ක්ම ගියා ඔයාලා දකින්නත් ඇති ඉතින් අපි අරගලේ සාමකාමී විදිහට තමයි ලස්සනට පිළිවෙලට කරගෙන ගියේ නමුත් ඔයාලා දන්නවා මේ වන විට මේ රටේ ඉහළ පාලකයින්ගේ තියෙන අනුවන ක්‍රියාකලාපයන් සහ දුර්වල ක්‍රියාකලාපයන් හින්දා රට ලොකු ප්‍රශ්නයකට ඇවිල්ලා තියෙනවා ඉතින් ඔයාලගෙන් නැවතත් ඉල්ලන්නේ මේ දේ තමයි මොකද්ද පුළුවන් තරම් සාමකාමීව කටයුතු කරන්න අනිවාර්යයෙන්ම ඔළුව කල්පනා කරලා මොලේ කල්පනා කරලා වැඩ ටික කරගෙන අපි සාමකාමී ඉස්සරහට යමු මොකද අරගලේ ලොකු ජයග්‍රහණ කීපයක් ඇවිල්ලා තියෙනවා දැන්ට අපි දන්නවා ඔයාලා ඉන්න ගොඩක් දේවල් දැන්ට ලැබෙමින් පවතිනවා නමුත් වෙලා තියෙන රටේ ගොඩක් ජීවිත හානි දීපල හානි ඇතිවීමක් පටන්ගෙන තියෙනවා ඉතින් ඒක පටන් ගත්තේ පාලකීන් නමුත් අපි මිනිස්සු ඒවට අහු වෙන්න එපා ඉතින් පරිස්සමින් වැඩ ටික කරගෙන යන්න ඉතින් ඒ වගේම ඒ ඉල්ලීමත් එක්ක අද ඔයාලත් එක්ක මේ කතා කරන්න යන්නේ විශේෂ කොටසක් නැවතත් කිව්වොත් අරගලයනේ අරගලයට ජය වේවා අරගලය සම්බන්ධ නැත්නම් රටේ තත්ත්වය ගැන මීට කලින් ලස්සන වීඩියෝ එකක් ඔයාලට දුන්නා. හරි මීට කලින් වීඩියෝ එකේ අපි කතා කරා අරගලය කියන්නේ මොකක්ද? විශේෂයෙන්ම ද ඉංග්‍රීසි කාරණා ටික ගැන කතා කරන්නේ. ඒකට අරගලයට කියන්නේ මොකක්ද? ප්‍රොටෙස්ට් අරගල කරුවන් ප්‍රොටෙස්ටර්ස් මේ වගේ වැදගත් වචන දැන් නැත්නම් උද්දමනය මේ දවස්වල වැදගත් වචන. අනේ උද්දමනය right? ඉන්ෆ්ලේෂන් right? මේ වගේ වචන සෙට් එකක් කලින් වීඩියෝ එකේ කතා කරා. ඒකේ part 2 නැත්නම් දෙවෙනි කොටස තමයි අද ඔයාලත් එක්ක කතා කරන්නේ. විශේෂයෙන් මේ අරගලය සහ රටේ වර්තමාන තත්ත්වය ගැන අපි අල්ලාගත යුතු දැනගත යුතු ඉගෙන ගත යුතු විශේෂ කාරණා ටිකක්. හරිද? ඉතින් අදත් වැදගත් කොටස් ටිකක් ඉතින් මම ඉල්ලනවා ඔයාලගෙන් මේ අපේ channel එකත් එක්ක එකව වෙලා ඉන්න channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ පාඩමට මේ කොටසට කලින් පාඩම කලින් වීඩියෝ එක බලන්න. ඒකෙම තවත් අනු කොටසක් තමයි අද කතා කරන්න යන්නේ. හරි විශේෂ වචන ටිකක් ඔයාට වැදගත්ම වචන ටිකක් තමයි කතා කරන්න යන්නේ. නැවතත් කියනවා පුළුවන් තරම් පරිස්සමින් සාමකාමීව අපි හැමෝම ඉදිරියට යමු. right අපිට ගොඩාක් තව දිනා ගන්න ගොඩාක් දේවල් තියෙනවා. ඉතින් ඒ හින්දා කලබල වෙන්නේ නැතුව සාමකාමීව අරමුණ වෙනුවෙන් ඉදිරියට යමු කියලා හැමෝගෙම ඉල්ලනවා. right. ඉතින් විශේෂ වචන කියන්නේ අදත් මේ රටේ තත්ත්වය සහ වර්තමාන තත්ත්වය ගැන විශේෂ වචන ටිකක් තමයි කතා කරන්න යන්නේ. හරි විශේෂ කොටස් ටිකක් මම ඔයාලත් එක්ක ලස්සනට පිළිවෙලට මේ කොටස් ටිකක් දාලා කතා බහ කරන්නම්. ඉතින් ඔයාලට පිළිවෙලට මෙතන බලා ගන්න පුළුවන් මම කොටස් ටිකක් දාලා පෙන්නන්නම් දැන් වැටලා ඇත්තේ විශේෂයෙන්ම මේ පිළිවෙලට තියෙන වචනේ මොකක්ද අරගලේ නැත්තම් මේ දවස්වල වැදගත්ම වචනේ මොකක්ද ඒකේ සවුන්ඩ් එක සහ ඒකේ තේරුම මීනින් එක මේ කාරණා වෙන වෙනම අපිට අරගෙන සාකච්ඡා කරගෙන යන්න පුළුවන්. ඉතින් පුළුවන් නම් මේ කොටස් ඔයාලා මේ පොත්වල ලියාගෙන නෝට්ස් දාගෙන පැහැදිලි පාඩම් කරලා ඔළුවට දාගන්න අල්ලගන්න. හරිද? ඉතින් මේකේ කලින් වීඩියෝ එකේ අපි කතා කරා මේ ප්‍රොටෙස්ට් මේ අරගලේ නේ මම නැවතත් කිව්වොත් මේ ප්‍රොටෙස්ටර්ස් මේ විශේෂ කාරණා ගොඩාක් කාරණා වැදගත් ඒවා කතා බහ කරා. හරි ඉතින් මේ වගේම ඒකේ තව කොටසක් මොනවද වචන ටික හරිද මම පිළිවෙලට ඔයාලත් එක්ක ලස්සන කතා කරගෙන සාකච්ඡා කරගෙන යන්න. හරි. මුලින්ම පළවෙනි තීරුවේ තියෙනවා නේ වර්ඩ් එක ඒ වචනේ මොකද්ද? ඊට පස්සේ දෙවෙනි එකේ සවුන්ඩ් එක. ඒකේ ශබ්ද වෙන නැත්නම් ප්‍රොනවුන්ස් වෙන ආකාරය. හරිද? ඒ වගේම තුන්වෙනි තීරුවේ තියෙන එකේ මීනින් එක. නේද? ඔයාලට වඩාත් පහසුවෙන් මේ ඔළුවට දාගන්න පුළුවන් වෙයි. හරිද? බලමුද? right බලමු. what is the first one? government මේ දවස්වල ගොඩාක් අපිට ඇහෙන වචනයක් තමයි government අපි කියන රජය නේ රජය දුර්වලයි රජයේ පාලනය හරි නැහැ රජය කියලා කියන්නේ නැත්නම් ආණ්ඩුව කියලා කියන්නේ මොකක්ද government කියන්නේ ආණ්ඩුව නැත්නම් රජය කියලා කියන්න පුළුවන් right next one cost of living මේ දවස්වල අපි හැමෝටම ජනතාවට ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙන මේක මොකක්ද cost of living එක එන්නේ මොකක්ද increase day by day increase වෙමින් තමයි පවතින්නේ මොකද ජීවන වියදම හරි ජීවන වියදම වැඩි. ඒ අපි කියන්නේ බඩු මිල වැඩි කියලා. right? ඒකේ පොදුවේ ගත්තොත් කලින් පාඩමේ කතා කරා ඉන්ෆ්ලේෂන් නේ උද්දමනේ ඒකත් එක්ක අපේ cost of living නැත්නම් ජීවන වියදම. මොකද්ද? ජීවන වියදම දවස ගානේ ඉහළ යමින් පවතින. ඉහළ යනකොට කියනවා increasing කියලා ගන්න පුළුවන්. right? ඒක විශේෂයෙන් වේගින් වර්ධනය වෙනවා කියන්නේ skyrocket නැත්නම් skyrocketing විශේෂ වචනය. මේ rocket යවන කතාවක් නෙවෙයි විශේෂ වචනයක් අල්ලගන්න. යම සීග්‍රයෙන් කියන්නේ අපිට හිතා ගන්නවත් බැරි වේගෙන් අති ශීඝ්‍රයෙන් වර්ධනය වෙනවා ඉහළ යනවා කියන උඩට යනවා කියන skyrocketing කියනවා ශීඝ්‍රයෙන් වැඩි අපි කියන price නේ price එක ඕනම භාණ්ඩයක price එක මොකක්ද මේ දවස්වල skyrocketing වෙනවා නේ. ඒ කියන්නේ සරලව ගත්තොත් skyrocket
ස්පීඩ් එකේ නැත්නම් ගොඩාක් වේගවත් ලෙස ශීඝ්‍රයෙන් වැඩි වෙනවා. හරි. මේක විශේෂ වචනයක් මේ දවස්වල වැදගත්ම වචනය මොකක්ද? debt. debt. ඔක තියෙන debt කියලා debt b අකුර තිබ්බට ඒක silent sound එක ගන්න නැහැ, ශබ්ද වෙන්නේ නැහැ. ඒතකොට sound එක ඉන්නේ debt බයන්න නැහැ, debt විතර. debt එකක් කියන ණය. මේ දවස්වල ගොඩාක් ඇහෙන වචනයක් ණය. ඉතින් අපි ජනතාවට ගොඩාක් මේ දවස්වල ලැබෙන තෑගි තියෙනවා දන්නෝනේ. එකක් තමයි මොනවාද? ටියර් ගෑස්, හඳුළු ගෑස්. ඒවෙන් තමයි අපිට සලකන්නේ පාලකයෝ. ඉතින් අන්න ටියර් ගෑස්, හඳුළු ගෑස් වලට කොහොමද කියන්නේ? ටියර් ගෑස්, හඳුළු ගෑස්, ටියර් ගෑස්. ඕකේ. ඒ වගේ අපි කියනවා මේ දැන් අපි කෑ ගහන්නේ දැන් මේ උද්ඝෝෂණ අරගලවල මේ සොරාගත්, අපෙන් සොරාගත් මුදල්. සොරාගත් නැත්නම් හොරකම් කළ මුදල් වලට අපි කියනවා stolen money. stolen සාමාන්‍යයෙන් stolen money. සොරකම් කරනවට කියන්නේ steal. stolen past participle ආකාරයෙන් තියෙන්නේ. සොරාගත් මුදල් අපි කියනවා stolen money. අපි කියනෝනේ ස්ලෝගන් වල දාලා තියෙන බැනර් වල දැක්කද දකින්න නැති. give our stolen money back. නැවතත් අපේ හොරකම් කළ සල්ලි අපිට ලබා දෙන්න. stolen money. කියන්නේ අපෙන් හොරකම් කරගත්ත සල්ලි කියන එක. stolen money. සොරාගත් මුදල්. ඒ වගේම shoot. ඒක දරුණු වචනයක්. shoot කියන්නේ මොකක්ද? වෙඩි තබනවා, වෙඩි තියනවා. දැන් මේ දවස්වල ගොඩාක් දකින්න අහන්න ලැබෙන භයානක කාරණාවක්. shoot නේ වෙඩි තියනවා නැත්නම් වෙඩි තබනවා, shoot කරනවා කියලා කියන්නේ. shoot වෙඩි තියනවා. right? හරි. තව තියෙන වචන ටිකක් අපි බලාගෙන පිළිවෙලටම ඉදිරියට යමු. හරිද? මේ හැම වචනයක් ගානෙම ඔයා අදහස, වගේම sound එක, right? ඒ වගේම වචන කොටස් ඒවා අල්ලා ගන්න වෙනවා. shoot. මේ shoot වගේම ළඟට තියෙනවා rights කියලා කියන ඔයාලා අහලා ඇති right එක. ඒක අපේ right එකක් කියනවා. rights කියලා කියන අපේ අයිති. right? අයිතිය. අපේ අයිතිවාසිකම්. අයිතීන් වලට අපි කියනවා rights. මොකද්ද rights? rights කියන්නේ අපේ අයිති නැත්නම් අයිතිවාසිකම්. අයිති. මොකද්ද rights? right? මේ දවස්වල ගොඩාක් වැදගත් එකක් තමයි මොකද්ද අපි කියන්නේ දෛනික නැත්නම් දිනපතා වැටුප් ලබන අයට ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙනවා. මොකද රටේ කර්ෆියු ලොක්ඩවුන් ප්‍රශ්න ගොඩයි කර්ෆියු මොකක්ද සරලව ඇඳිරි නීතිය ඔවත් එක්ක එදිනෙදා රස්සාවක් කරලා ඉන්න අයට ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙනවා. ඉතින් අන්න යාලට කියන්නේ මොකක්ද දෛනික වැටුප් ලබන කට්ටියට අපි කියනවා daily wage earners. මොකද්ද daily wage earners? මේ සවුන්ඩ් එකක් දීලා තියෙනවා ඔයාලට දාලා තියෙනවා. ඒක වඩාත් පහසුවෙන් අල්ල ගන්න පුළුවන්. daily වෙන වචනේ sound එක daily wage earners දෛනික වැටුප් ලබන්න. okay next one election. ඔක ගොඩක් අවස්ථාවල අහලා තියෙනවා. election කියන්නේ ඡන්දයක් නේ. ඡන්දයක් කියන එක. ඡන්දය election. right රට මේ දවස්වල පත් වෙලා තියෙන ලොකු මොකක්ද අර්බුදයකට. අර්බුදයක් කියලා කියන්නේ පොදුවේ අර්බුදයක් කියන crisis එකක්. crisis අර්බුදය crisis. okay economy අහලා economy ආර්ථික economy. අපි කියනවා ඒක හොඳ නම් good economic නැත්නම් නරක නම් bad economic situation එක ගොඩක් bad. ඒක economic ආර්ථික. ඔකේ දේශපාලනික කියන්නේ නැත්නම් දේශපාලන political දේශපාලන political. right? also next one මේක විශේෂ වචන මේ දවස්වල වැඩිපුර වැදගත් වෙන වචන මේක anti government කියන ආණ්ඩු විරෝධී කියන එක. දැන් අපි කලින් ගෝ government ආණ්ඩුව නේද anti කියන වචනේත් එක දාලා සම්බන්ධ කරන්නේ මෙතෙන්දී මොකක්ද ආණ්ඩු විරෝධී. දැන් මේ දවස්වලනේ ආණ්ඩු විරෝධී අරගලයක්. ආණ්ඩුව හරි නැහැ කියලා නැත් කියන්නේ. ඒකට anti government protest. ආණ්ඩු විරෝධී අරගල. anti government protest. සමහරක් කට්ටිය නෝනේ රජයට පාර්ශවීන්නේ. රජය ඕනේ කියන්නේ. එයාලට අපි කියන්නේ pro government protest. ඒකට ආණ්ඩුවට හිතවත් කියන එක pro government. ඉතින් ආණ්ඩුවට පැත්තෙන් ඇවිල්ලා ගුටි කාගෙන ගිය අවසානයේ මොකද රටේ දැන් ගොඩක් අය හිතුවේ මොකද ගෝල් පේස් එක තමයි අරගල කියලා නෑ. මුළු රටම එක පැත්තක සරලව ගත්තොත් මුළු රටම තියෙන එකම අරමුණක. ඉතින් ගොඩක් ඉහළ පාලකින්ට වැරදිච්ච තැන් ඒවා අපි හැමෝම එකයි මිනිස්සු රටේ හැම තැනම මිනිස්සු එක විදියට එක අරමුණකට ඉන්නේ. ඉතින් ඒ හින්දා අපි දකින්න ඇති මේ දවස්වල ප්‍රශ්න ගොඩක් ඇති වෙලා තියෙනවා. ඉතින් පාලකින් ඒ ඇති කරන ප්‍රශ්න වලට ජනතාවගෙන් නැවතත් අහු වෙන්න එපා. පුළුවන් තරම් සාමකාමී විදියට ඉදිරියට යමු. මොකද දිනා ගන්න තව ගොඩාක් කාරණා අපිට තියෙන හින්දා. ඉතින් මේ වචන ටික ගොඩාක් වැදගත්. තව ටිකක් කියනවා බලමුද? ඔව් බලමුද? රයිට් බලමු.
okay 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 හරි ඒ වගේම දැන් අපි කියනෝනේ නේ ගොඩාක් මේ බලය ජවයේ ශක්තිය මිනිස්සුන්ගේ බලය නැත්තම් ජවයට අපි කියනවා මොනවා power right power එක people's power ජනතාවගේ බලය නැත්නම් ජවයේ ශක්තිය power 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 ජනතාව එකට එක්කහු වෙනකොට අපි කියන සාමාන්‍ය මිනිස්සු එක්කහු වෙනවා ඒක රාශි වෙනවා get together get together ඒක රාශි වෙනවා get together ඒක රාශි වෙනවා get together also next one hope එකක් කියන බලාපොරොත්තු ඒතර hopes our future hopes අනාගත බලාපොරොත්තු hopes බලාපොරොත්තු තරුණයින් අපේ රටේ අනාගතයේ වෙනින් දුවා දරුවන් වෙනුවෙන් තමයි යාළගේ බලාපොරොත්තු වෙනුවෙන් තමයි මිනිස්සු මේ අරගල කරන්නේ විශේෂ මහන්සි වෙන්නේ ජීවිත යාළගේ මහන්සිය කැප කරන්නේ ඉතින් අන්න hopes බලාපොරොත්තු okay next one workers පොදුවේ අපි workers කියන සේවකයන් නැත්නම් වැඩ කරන කට්ටිය නැත්නම් කම්කරුවන් කියන්න පුළුවන් සේවකයන් වැඩ කරන පිරිස workers right stand up ඒක දැන් අපි පුටුවකින් නැගිටිනකොටත් සාමාන්‍යයෙන් නමුත් මෙතන මේ දවස්වල යන වචනේ stand up කියන්නේ මොකද නැගී සිටිනවා stand up for your rights වාගේ rights නැත්නම් අයිතීන් වෙනුවෙන් නැගී සිටිනවා stand up නැගී සිටිනවා පෙරට යනවා කියන අදහස නැත්නම් නැගී සිටිනවා stand up නැගී සිටිනවා against එකත් විශේෂ වචනයක් against මොකක්ද against කියන්නේ විරුද්ධව ආණ්ඩුවට විරුද්ධ නැත්නම් පාලකීන්ට විරුද්ධ against විරුද්ධයි විරුද්ධව against විරුද්ධව අපි පෙරමුණට යනවා පෙරමුණ ඉදිරිය කියලා කියන්නේ forward පෙරමුණට යනවා ඉදිරියට forward කියන්නේ ඉදිරිය නැත්නම් පෙරමුණ right forward also next one right බලමු කාරණා තව තියෙනවා right අල්ලගන්න ඕනි වැඩි මෙන්න ඊළඟට meeting රැස්වීම පවත්වන meeting එකක් කියන සාමාන්‍ය රැස්වීම ගොඩක් අය දන්න වචනයක් also මෙන්න විශේෂය agree කාට හරි යම්සි දෙයකට යම්සි පනතකට හරි මොකක් කරන්නේ මොනවාද අපි ජනතාව නැත්තම් එකඟ වෙනවා නේ එකඟ වෙනවට කියන agree එකඟ වෙනවා යම්සි යෝජනාවකට හරි පනතකට හරි මොකකට මිනිස්සු එකඟ වෙනවා agree වෙනවා නේද agree එකඟ වෙන්නේ ඒක වැරදි දෙයක්. ඒක වැරදි දෙයක් නේ අපි එකඟ වෙන්නේ ඒක හරි නෑ කියලා කියන එකඟ වෙන්නේ agree වල අනිත් පැත්ත opposite එක තමයි disagree එකඟ නොවීම කියන අදහස. එකඟ වෙන්නේ නැත කියන අදහස. තව වැදගත් වචනයක් මේක human කියන්නේ මානව නැත්නම් මිනිස් අයිතිවාසිකම් නැත්නම් මානව හිමිකම් කියලා කියන ඔයාලා අහලා තියෙන මේ දවස්වල මොකක්ද human rights මානව හිමිකම් කොමිෂම කියලා අහලා තියෙන මේ දවස්වල ගොඩාක් ජනප්‍රියයි නේද මේ දවස්වල විශේෂයෙන් මානව මිනිස්සුන්ගේ අයිතිවාසිකම් වෙනුවෙන් තියෙන එකක් ඉතින් human rights ඒකට මෙතන human කියන්නේ මානව නැත්නම් මිනිස් human rights මිනිස් අයිතිවාසිකම් හිමිකම් human මානව මිනිස් discussion එකක් කරනවා අපි මේ දවස්වල අන්න යාලා සාකච්ඡා කරන මොකක්ද ඉදිරි වැඩපිළිවෙල මොකක්ද අට වෙනුවෙන් අන්න discussion එකක් කියන්නේ සාකච්ඡාව right ඉතින් මේ කතා කරන්නේ මේ වචන ටික අනිවාර්යයෙන්ම මේ දවස්වල ඔයාලා දකින්න ඔයාලට වැඩිපුර ඇහෙන වචන ටික ඉතින් විශේෂයෙන් මේව දවස ගානේ මේකින් එක මේව ප්‍රැක්ටිස් කරගන්න ආසාවෙන් උනන්දුවෙන් ටික අල්ලගන්න ඉතින් නැවතත් කියන්නේ ඔයාලා හැමෝම පුළුවන් තරම් පරිස්සමින් ඉන්න හරිද පුළුවන් ඉක්මනින් ඔයාලත් එක්ක තව විශේෂ වීඩියෝ මම අරන් ඉන්නම් ඉතින් හැමෝම right පරිස්සමින් වැඩි කරගෙන හොඳින් ඉන්න හම් මොනවාද channel එකත් එක්ක එක්කව වෙලා ඉන්න අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න පුළුවන් ඒ වගේ ඉක්මනින් තව වීඩියෝස් එවන්නම් එහෙනම් wish all the best okay good luck අරගලයට ජය වේවා